हाय व्यूअर्स, आदा आप ही बाकमोनल के यूट्यूब चैनल लेके हैं मदाम हो गया आदा सुपर मा हॉरर मूवी का तमें बाला नहादार ने एक तौलते जीवित दे आमतक करांड में बैरी मूवी का मूवी के नाम की वो दिदास दा तुने दी रिलीज हुना है एविल डेड वाले की पद ने रिक्वेस्ट कर अपनी समा और ना आदा आप ही में मूवी का तमें बाला नहादार ने सुपर मा मूवी का केनिसा मिस करांड ने पाए वागे मा बाय वेना ते पा टीका बाय हितना मूवी का सो प्लीज रेट बाला ना है टीका पारिसमें इवागे मैं 90s किड्स लट अनिवार्य में स्पेशल मा मूवी का मुगद आप स्कूल लाइफ के मे मूवी के गुड़ा कथा वेला तीन आप कथा करना देन तब मे मूवी का अमृत करना अन्न इवागे हीतना ये मत करना उन्न पल्ला तीन लाइक बटन प्रेस कर ला मे वीडियो के सपोर्ट करना हर ये ना वीडियो कथा बाक अवश्य ने एक मंट में मूवी का तुलटे आंग मांग वाले हर्ष वेलकम टू बाकमोनल के पूंछ दिया बैरी होना मे मूवी के भाषे दिदस विसी तुने दी एविल डेड राइज की मूवी का रिलीज होला तीनो ए मूवी का तपी रिव्यू कल दाल तीनो ना ओडे बैठना लिंक क्लिक कर ला मूवी का बाल एंजॉय कराना हरियाणा मूवी का तुलटे मूवी का पाटांगात्म कैलवे कैतुल दे आतर मांग मेला है न खेले इतने दी आगे वाटे म अमानुष्य देवल सीधु बने हुए दीट पेन दूर इना कौर में केल दिहा बालनो एक पारम लांग मेला इन देने के केलगे ओलोट तूक इंगाला सी एन करनो मेतन कटकरा मे कील तनक गेट गाल मेगे रेद मून दालती लंग मेन वयस का आचिकने कते पोता त्यागन मांतर क्यागन इन गोटे कन्ड दापूत मेट लांगनो इवेन कौरत मे कील तात तात मेतन मुखदेन्नी ए मव हीर कल तीने माव मेतन एक्कांग अम्म को अम्म हिटीन मट मेवागी अन्गे अम्म ओ अम मेरव कितो यागे ओलु अट पेट्रोल वाक कल दें गिनी अन हादन कोट प्लीज ताते प्लीज मे दे करान पा गिनी तेपु गामा में केल गेंगे तीन होल मन दें खाता करना पटांगा ना एक आमु कुन हर पे बैनल दें तात के बेल कपला आयं करना केला कह गाना किसी में वेदना वर नती केल दें गान लगे यागे ओलु अट शूट करने कोट ईविल डेड की ना टाइट लग दाना ईट पास कैलवे तुलटे जीपेनवा मेन ने मूवी की हीरो यागे नाम डेविड दें अनित केले यागे गर्ल फ्रेंड यागे नाम मिया मेतने हागेन मे केल गे नाम चेली या नर्स के ने ये वगे मेतने कानाडी दापे आलो किन यागे नाम एरिक एतम मेला हेम मोकड़ मेतन टेविल निकल बेलो तापे हीरो डेविड नांगी के ने किन या नॉर्मली ड्रग के गट एबे वेला इन कि याव ऐतनिंग एलियट गान मेला हेमोम मेथन टेकुतला मेथन ट गिन्नवा नांगी एक नॉर्मली कथा करना डेविड याव सानसला मेथन टेकंगे विल देंगे आगे आते तिने ड्रग टिके इतन तिने लींद कर दाला मीट पासे में दे यूज करना खिला मेथन ने याल वंट प्रॉमिस करना गोड़ा काल कट पासे में गेदर टेविल लेने निशा देंग एतुल गिम बाला दे खाउर अरे गोड़ा का में कहतुल टे एविल गी लतीनवा इतरां कून पी लतीनवा देंगे टीका सोध कला मेतन दोरा हादन आपे डेविड लांगट ने नर्स के ल मीट काल नु तो आगे नांगी में वगे ड्राग के काता है रिया है भी दावास देखा को त्यार दारा गांड पेरी नो ए निशा ओन तरां बोरु केला मेतने यान न पुलवां केला की हुआ मा मोन दे की हुआ मोका खार केला या मेतने यान न है दुआ मेतने यान न देन न होंद न है केला देंग एरिक सा डेविड की नो ओन देंग रेवेनवा कामरे तुलटे इन्ने आगे नांगी एक पार में कह गान बाटा गान नो मोको द्यार ड्राग अवश्य नो ए निशा यालो सा डेविड टेक तुला मे केल वदेंग एक तेनक गेट गालती नो मेतन आमुत विधि गांधा के नोकना नांगी दंगे अलगे बाला मेतने इवा दंगे कापट गायंकला बालादि मेतन पूछी बेसो हिमीटे दे ओपन कल दें यालु एक एतुल गिम बालादि मेतन मैरिज पूस गोड़ा किन्न इवागे मे हरिय तमा ए विलव गीनी तीला मारलती इन कंबी वाले गेट गाला ओपन करंट बैर विधि तीन मांतर पोता तीन इधे कौरुत ओपन करंट पाकिला वो निंगे कुतलील तीन දැන් පොතත් එක්ක උඩට ඇවිල්ලා ඉන්න යාළුවා හැමෝම මේ පොත දිහා බලලා කීප දෙනෙක් එකක් ඕපන් කරන්න එපා කියනවා. ඇත්තටම ඇරික්ට මේ වගේ දේවල්ට ලෝක ඉන්ටරෙස්ටිං එකක් තියෙනවා. අනිපතේ ඩ්‍රග් එක මතකන නංගි මෙතන වහින එකත් ගණන් ගන්න තුය එහෙලියට ඇවිල්ලා ඒ විදගෙන ඉන්නවා. ඒ ගැප් එකේ ඇරික් මොකද්ද කරන්නේ? ඒ මාන්තර පොත අරන් දැන් ඒ කම්බි ටික කාපලා ඒ පොත කියවන්න පටන් ගත්තම කවුරුත් මේ පොත කියවන්න එපා කියලා ඔල්රෙඩි වෝනින් කරලා තියෙනවා. අමුතු විදිහේ භයානක රූපයම තියෙනවා. ඒ වගේම මේ පේජ් එක කියවන්න එපා කියලා තියෙද්දි ඒක ඕන කමින්ම කියවලා බලන ඇරි කැලෑව ඇතුලේ මොකක් කරද මෙලා ඉන්න පැත්තට වේගෙන් එනවා. පොත කියවලා ඉවර කරන ඇරි දැන් මේ වේගෙන් ආපු දේ ඒ කෙල්ලට ලං වෙනකොට ඒක පරම නංගි වොමිට් කරනවා.
ඒ වගේම මේ කැලවැතලෙන් කවුරුරි මෙයා දිහා බලාගෙන ඉන්නවා. දැන් බය වෙලා ගේතුල්ට එවිලා මම්ම ඊට පස්සේ මේ නවතින්න ඉක්මනට මත මෙතනින් යන්න ඕන කියලා කිව්වම නර්ස් කියපු විදියට නංගි ඩ්‍රග් එක වෙනුවෙන් ඕන දෙයක් කියනවා රංගපානවා කියලා මල හැමම නංගිව විශ්වාස කරන්න. හැබැයි නංගි බලෙම කාකි එක අරන් මෙයාලගෙන් පැනලා ඒ කාර් එක අරන් ගියාම कंट्रोल लॉस चलते हैं वैवाह के तुलना की वैटनों में काउंटर में आवा पान्ना करने में विधि टम्बे में केला टे फील हुए ना बाय वेला दो लायानों कोटा लेस चला वैटना नांगी दया के लांगटक काउंटरे लांग ना තාතින් යාගේ කාකුල අල්ලගෙන කාට ඇතුළට මොකක් කර දෙයක් යනවා අනිපෙතේ ඩේවිඩ්සා යාගේ යාළුව හැමම නංගිව හොයාගෙන එනවා ගහක් අයිනකට වෙලා ඉන්න නංගි දැන් බය වෙලා ඉන්න එක දකින්න ඩේවිඩ් ඉක්මනට යාළුවක එකතුල මෙයව ගෙදරට එකන් එනවා ටික වෙලාවකින් කාමරට ගිහින් බලද්දී ප්ලීස් අයියේ මං කියන දේ විශ්වාස කරන්න මේ ගෙදර කවුරුරි ඉන්නවා අපි ඉක්මනට මෙතනින් යන් කියලා කිව්වම ඒ දේ විශ්වාස කරන්න නැති ඩේවිඩ් කාමරෙන් එළියට ගියාම හිමීට හැරිලා බලන්නේ කෙල්ල අනිපතේ මන්තර පොතගෙන රිසර්ච් කරන ඇරික් එතන තියෙන රූප ටික බලද්දී ඇත්තටම නංගිට වෙච්ච හැමදෙම මෙතන රූපයක් විදිහට තියෙනවා කට් කරාම අනිත් දවසේ ඩේවිඩ් ඒ බේස්මන්ට් එක ඇතුලේ මැරිලා තිනේ පූසන්ව අයින් කරනකොට මෙයලා හදනේ බලලා කොයි ගියාද කියලා දන්නේ හැබැයි ඒක පර්ම බලද්දී මේ බේස්මන්ට් එක ඇතුලේ මැරිලා තිනවා ඒකත් කවුරු හරි ගොඩක් දරුණු විදිහට මීටිකින් ගහලම ඌව මරලා තිනවා ගොඩක් දුක් කළා ඉන්න අපේ ඩේවිඩ් මේ හැමදෙම කරලා ඇත්තේ මගේ නංගි කියලා හිතාගෙන දැන් කාමරයට ආවම බාත්รูම් එක ඇතුලේ නාන ගමන් ඉන්න නංගි එතනින්ගෙනේ ඌණු වතුර ටික එක දිගටම ඇඟට අහලා ගන්නවා ඩේවිඩ් කොච්චර නම් දොර අරින්න කිව්වා දොර අරින්න ඒ වගේම ඌණු වතුර නිසා එයා තැම්බෙලා යනවා දොර කඩලා බැලුවම නංගිට ගොඩක් අමාරුයි පුළුවන් තරම් ඉක්මනින් හොස්පිටල් එකට අරන් යන්න කියලා දැන් එයාගේ වෙහිකල් එක යූස් කළා මෙහින් පිටත් වෙනවා ගොඩක් කලබල වෙලා යන ගමන් අනිපත ඇරිකේ මන්තර පොත ඕපන් කළ බලද්දී නංගි කොහමද උණු අතරින් නැවේ ඒ සීන් ටිකේ රූපයක් විදිහට තියෙනවා ඒ වගේම ඩේවිඩ් එක තැනකින් එහා යන්න බැරි වෙනවා බලද්දී ගඟක් කඩාගෙන මේ පාර මැද හරින් යනවා ඒ නිසා කොහෙවත් යන්න බැරුව ආපෝ නංගිවත් එක්කගෙන යලා හීටපු ගෙදරට එනවා කාමරයට වෙලා ඉන්න නංගි අනිපත යාළුවෝසා ඩේවිඩ් හැමම දැන් මොකද්ද කරන්න කියලා කතා වෙනකොට ගන්න එකත් එක්ක එළියට එන නංගි යව බලන්න ගොඩ වෙනස්ම විදිහට ඉන්නවා ඒ වගේම ගන්න කතර දෙන්න කියන ඩේවිඩ් ඒකපාරම ෂූට් කරනවා හොඳ වෙලාවට ඒක ඌරේසට වදිනවා එළියෙන් මොකක් කර දෙයක් ගේතුල්ට වේගෙන් එනවා ඒ වගේම යක්ෂණියක් විදිහට වෙනස් වෙලා ඉන්න නංගි මං ඔලගේ ආත්මය ඔලගෙන් වෙන් කරනවා ඔලගේ බෙල්ල කපලා මරනවා කියලා කෑ ගන්නකොට හිමීට නර්ස් කරලා දැන් ඒ ගන්නක ගන්න හදනකොට යගේ අත අල්ලලා ඇඟඩට ඇවිල්ලා යගේ මූණටම දැන් වොමිට් කරනවා නංගි වාලා බේස්මන්ට් එකට තාලු කරලා දොර ලොක් කරන ඇරි මේ හැම දෙයක්ම මන් තමයි හේතුව ඒ මන්තර පොත ගන්නපා කියලාත් මං ඒ දේ කියවලා බැලුවා ඊට පස්සේ තමයි මේ වගේ අමානුෂ්‍ය දේවල් සිදු වෙන්න පටන් ගත්තේ ඒ පොතේ තියෙන හැම දෙයක්ම මෙතන වෙනවා කියන ඇරි අනිත් පැත්තේ මූණ හොදන්න ඇවිල්ලා ඉන්නේ නර්ස් කෙල්ල හොල්මනක් විදිහට මූණ පේන නිසා ගොඩක් බය වෙනවා අනිත් පැත්තේ ඊබේ මේ පොත ඕපන් වෙලා දැන් එතන ඉන්න රූපයක් යාගේ කාට එයාම කපා ගන්න විදිහට තියෙනවා බය වෙලා හීටගෙන ඉන්න ඒ නර්ස් කෙල්ල ඒක පරම යට චූ යනවා එතකොට ඇරික් මොකක් හරි සද්දයක් ඇහෙනවා කියලා දැන් කාමරය ඇතුළට ඇවිල්ලා බාත්รูම් එකේ ඩෝර් එක ඕපන් කරලා බැලුවම නර්ස් කෙල්ල යාගේ කට එයාම කපා ගන්නවා බය වෙලා ඉන්න ඇරික්ට ලඟනේ කෙල්ල ඒක පරම ඇරික් ලීස්සලා වැටෙනවා එක දිගටම ඇරික්ට පිහියෙන් අනිනවා ඒ වගේම එතනටන කටු ටික යාගේ මූණ ඇස් වලට ඇනලා දැන් ඇටැක් කරාම ගොඩක් ඩැමේජ් වෙලා ඉන්න නර්ස් කෙල්ල දැන් එතකොටත් ඇරික්ගේ ළඟට ලඟ වෙන හදනකොට එතන තියෙන බාත්รูම් පෝච්චිකෙම යාගේ ඕලුවට ගහලා මාරලා දානවා ඊට පස්සේ ඩේවිඩ්සා අනිත් යාළුවා මෙයාව එලියට එක්කන් ගිහලා දැන් ෆස්ට් එයිඩ් දෙනවා මේ බලන්න මම විශ්වාස කරන්න මේ මන්ත්‍ර පොත නිසා තමයි ඩීමන් එලියට අවිලා තින්නේ ප්ලීස් මම විශ්වාස කරන්න කිව්වම දෙන්නන් ඩේවිඩ් ඒ දේ ටිකක් විශ්වාස කරනවා හෝල් එකට තනියම වෙවිලා ඉන්නේ හීරගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් දැන් පල්ලේ ඉන්නේ යගේ නංගි ප්ලීස් මම අතාරින්න මං කිසිම වැරද්දක් කරේ නැහැ කියලා දැන් යගේ පරණ කටන්ෙන් කතා කරනකොට පව් කියලා හිතන ඒ කෙල්ල දැන් ඒ බේස්මන්ට් එකේ ඩෝර් එක ඕපන් කරලා එතනින් පල්ලෑට යනවා ඒක පාර මේ කටාඬ සාතන්ගේ කටාඬට වෙනස් වුණාම බය වෙලා ආපහු ඌඩ හරියට එන්න හදන ගර්ල් ෆ්‍රෙන්ඩ් මෙතනින් එහා යට එන්න හම්බ වෙන්නේ ඒ සාතන් යව ඇදගෙන යනවා කට් කරාම නැකිట్లా බලන්නේ කෙල්ල දැන් යගේ ඇඟ උඩ ඉන්නේ සාතන් අත දික් කරපු ගාමම යගේ අත හපනවා එතකොට ඩෝර් එක ඕපන් කරන ඩේවිඩ් හොඳ වෙලාවට කෙල්ල උඩ හරියට දුවලා එනවා එයි මේ විදිහට කරන්නේ වට මොකද වෙලා තියෙන්නේ කියලා ඩේවිඩ් ඇහුවම උඹගේ කෙල්ල අපායට යනවා මං යව අපායට යවනවා කියලා නංගි කෑ ගන්නවා
එතකොට ඩේවිඩ් ඩෝ එක ලොක් කරලා සීල් කරලා දානවා. ගොඩක් තුවාල වෙලා බය වෙලා ඉන්න ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ ළඟින් ඉන්න ඩේවිඩ් එරික් මොකද කරන්න කියලා දැන් කාමරයට එවිලා බලද්දි ගින්නට දාලා තිනේ මන්තර පොත ඒකට කිසිම දෙයක් වෙන්නේ නැහැ. අපිට මේ පොත විනාශ කරන්න බෑ ඩේවිඩ්. මේ විදිහට හැමදැම්ම මොනොත් ඒ සාතන් මේ ලෝකෙට ඊට පස්සේ ලේවැස්සක් වහිනවා. ඊට පස්සේ සාතන්ට කියලා ජීවිතයක් හම්බ වෙයි. එහෙම යව නැති කරන්න නෑ ආගේ ඇඟ දෙකට කපන්න ඕන කියලා ඒ පොතේ ලියලා තිනවා. අනිත් පැත්තේ තනියම ඉන්නේ ඩේවිඩ් ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එයාට අමානුෂ්‍ය විදිහේ සාද්දයක් එම එනවා. සාතන් හපපෝ යගේ අත එයාටම කන්ට්‍රෝල් කරගන්න බැරි වෙනවා. ඒ වගේම ලාවට ඩෝ එකෙන් බලාගෙන ඉන්නේ සාතන් මෙතනදී කෙල්ලව ටීකෙන් ටික කන්ට්‍රෝල් කරන පටන් ගන්නවා. සාතන්ගේ පාලනේ ඉන්න කෙල්ල ළඟ තියෙන මස් කපන මැෂින් එකෙන් යගේ අත දෙකට කපා ගන්නවා. මෙතෙන්ට එන ඩේවිඩ් එතනින් ඒ කෙල්ලව නවත්තලා දැන් ෆස්ට් එයිඩ් දීලා බෙඩ් එකට අරන් යනවා. ඩේවිඩ් මං කියන දේ විශ්වාස කරන්න. ඒ සාතන් ලෝකෙට එන්න කලින් අපි මේ දේ කරන්න ඕන. එක්කෝ යව පුච්චලා මරන්න ඕන. එහෙම නැත්නම් යගේ ඇඟේ පාට් ටික කෑලි කෑලි වලට කපලා අයින් කරන්න ඕන. එතනින් එහා සාතන්ට මේ ලෝකෙට එන්න බෑ කියලා මෙයාලා දෙන්න කතා වෙනවා. මෙතන සම්පූර්ණ සාතන් විදිහට වෙනස් වෙලා ඉන්නේ ඩේවිඩ් ගේ නංගී යව මරන්න ඇත්තටම ඩේවිඩ් කැමති නෑ. ඒකපාරම පිටිපසෙන් ඇවිල්ලා ඉන්නේ ඩේවිඩ් ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් දැන් මැෂින් එකෙන් මෙයාලට එක දිගටම ෂූට් කරනවා. මේ නිසා ගොඩා ඩැමේජ් වෙලා ඉන්න එරික් එතනින් පල්ලට වැටෙනවා. අනිත් පැත්තේ හීරෝ ඩේවිඩ්ටත් කීපයක් වදිනවා. එයාවත් අල්ලු කරන් පල්ලට වැටෙනවා. දැන් ස්ටික් එක කරන් එක දිගටම අපේ හීරෝට ඇටැක් කරනවා. එතකොට යා ගේනාපු මැෂින් එක අතට ගත්ත එරික් දැන් ඒ සාතන්ට එක දිගටම ඇටැක් කරද්දි හිමීට යාගේ පැත්තට හැරිලා ළඟට එවිලා දැන් යාගේ ඇඟිල්ල කුඩු වෙන්න තරම් ගහලා එක දිගටම මේ විදිහට ගහද්දි ඒක අත සම්පූර්ණයෙන්ම වෙන් වෙනවා. බලද්දි ඩේවිඩ් යට ෂූට් කරනවා. මෙතනින් පස්සේ නෝමල් විදිහට වෙනස් වෙලා ඉන්න යාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එයි මට මේ විදිහට කරේ කියලා දැන් ලං වෙලා යාගේ උඩක්කුවේදීම නැති වෙනවා. ඊට පස්සේ එරික්වත් දැන් එලියට එක්කන් ඇවිල්ලා එයා කියපු විදිහටම මෙතන ගින්නක් ඇති කරමු. මේ ගෙදර සම්පූර්ණයෙන්ම විනාශ කළ දාමු කියලා දැන් ඇතුළට ඇවිල්ලා හැම තැනටම දැන් පෙට්‍රල් හලද්දි තාමත් යාගේ නංගිට ආදරය කරන ඩේවිඩ් මෙතනදී වෙන ප්ලෑන් එකක් දානවා. ඉස්සෙල්ලා යවලලා වලලමු. ඊට පස්සේ මැරුණාන් පස්සේ එලියට අරන් ඉන්ජෙක්ෂන් එකක් දීලා ඉලෙක්ට්‍රික් ෂොක් එක දීලා එයාට ආපෝ පණ දෙමු කියලා පුංචි ආදාසක් බලනවා. හැමදැම ලෑස්ති කළා දැන් වලක් කරලා හිමිටේ බේස්මන්ට් එකේ ඩෝක ඕපන් කරලා එතනින් පල්ලයට යනවා. කිසිම සාධ්‍යයක් නැහැ. ඒකපාරම ඉස්සරහට එන ඒ සාතන්ට එක දිගටම ඇටැක් කරනවා. මෙතනදී හීරෝගේ කතාව ඉවර වෙයිද කියලා බැලුවට හොඳ වෙලාවට මෙතනට එරික් එවිලා සාතන්ට ගහනවා. හැබැයි වැඩි වෙලාවක් කියන්නේ මෙතනදී පී එකකින් ඇටැක් කළා එරික්වම මරලා දානවා. ඉන්ජෙක්ෂන් එක දාපු නිසා වැටිලෙන්න අපේ ඩේවිඩ් ගේ නංගි. ඊට පස්සේ යගේ ඇඳුම් මෙම මාරු කරලා පරිස්සමෙන් එලියට එක්කන් ඇවිලේ වලට දානවා. ප්ලීස් අයියේ මට මේ දේ කරන්න එපා. මං ඔයාගේ නංගි. මට ආදරේ නැද්ද කියලා ඒ සාතන් යගේ නංගි විදිහට වෙනස් වෙලා කතා කරත් ඒ දේ විශ්වාස කරන්න නැති ඩේවිඩ් ඒ වල දැන් වහලා දානවා. ඊට පස්සේ විනාඩි කීපකින් ආපෝ ඒ වල හරලා යගේ නංගිට දැන් පණ දෙන්න හිතගෙන ඉලෙක්ට්‍රික් ෂොක් එක දීලා බැලුවට කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ නංගිගේ කතාව මෙතනින් ඉවරයි. මට කිසි දෙයක් කරන්න බැරි වුණා කියලා දැන් ආපෝ හැරලා යන්න හදනකොට ඒකපාරම යගේ ඊසරාට නංගිය වෙලා ඉන්නවා. කිසිම තුවාලයක් නැහැ. හොඳින් ඉන්නවා. දැන් සතුටට හග් කරලා ඊට පස්සේ ඉක්මනට අපි මෙතනින් යන් මං කාකි එක අරන් එන්නම් කියලා යන්න හදනකොට කවුරු හරි අපේ ඩේවිඩ් ගේ බෙල්ලට ඇටැක් කරනවා. බලද්දී නැකිටලා ඇවිල්ලා ඉන්න එරික් ඒ සාතන් දැන් මෙයාගේ ඇඟ ඇතුළට ඇවිල්ලා තිනවා. බයිබලා කෑ ගන්න නංගි. දැන් අනිත් පැත්තේ ඩේවිඩ් ඒතර දින පෙට්‍රල් බෝට්ල එක බ්ලාස් කරාම මෙතන ලොකු ගින්නක් ඇති වෙනවා. ඔන්න දැන් මෙතන ලේවැස්ස පටන් ගත්තම ඒ සාතන් මෙතනින් ටීකෙන් ටික එළියට එනවා. බය වෙලා දුන නංගි ගේ තුල්ට ගියත් යව අතාරින්න. ඊට පස්සේ ඉක්මනට එළියට එවිලා එකතනක හැංගිලා ඉන්නකොට පී එකකින් ඒ ගෑප් එකට ඈනලා යව තුවාල කරනවා. එතනිනුත් එළියට ඇවිල්ලා දැන් ගස් කපන මැෂින් එකක් අතට අරන් වාහනය පල්ලයට ගින් හැංගිලා ඉන්නවා. ටීකෙන් ටික ලංවනේ සාතන් ඒ මැෂින් එක ස්ටාර්ට් වෙන්නේ. දැන් ලංවනකොට ස්ටාර්ට් වුනාම කකුල් දෙක දෙකට කපලා දානවා. පැනල යන හැදෝ මේ ජීප් එක යගේ ඇඟවුඩට වැටෙන්න හදනවා. එතන පල්ලෑ යගේ අත ස්ටක් වෙනවා. කකුල් දෙක නැති වුණාට ලං වෙන හදනේ සාතන් මං උඹට හොඳ වැඩක් කරන්නම් කියලා මැෂින් එකෙන් යගේ අත කපාගෙන නැකිట్లా ඒ මැෂින් එකෙම සාතන්ව දෙකට ඉරලා දාලා යගේ කතාව ඉවරයක් කරනවා. මෙතනින් විනාශ වෙච්චේ සාතන් කෙලින්ම ආපායට යනවා. ඊට පස්සේ ඩේවිඩ් දුන චේන් එකක් දාගෙන ඉස්සරට යන හදනකොට ඔන්න පාන්දර වෙනවා. ඒ මන්තර පොතට මොකද වුනේ කියලා බැලුවම ඒක නිකම්ම හයිඩ්‍රලා යනවා. ඒ වගේම ඊතුරුනේ මේ කෙල්ල විතරයි. එයා දැන් මෙතනින් එළියට යනකොට මේ මූවි එක මෙතනින් අවසන් වෙනවා.
හරි විවස් කොහොමද මූවි එක ලස්සනයිද නැද්ද පොඩ්ඩක් කොටනවා කපනවා ඒ වගේ සීන් ගොඩක් තියෙනවා පුළුවන් තරම් ඒ ටික හයිඩ් කරලා ලේ පෙන්නන්න නැතුව තමයි මේ විෂුවල් ටික පෙන්වලා තියෙන්නේ මේ මූවි එකේ ෆයිනල් රෙකෝඩින් එක කරද්දී එකපාරම කරන්ට් එකත් ගියා මම දැන් මේ කරන්ට් එක නැතුව තමයි මේ රෙකෝඩින් එක කරන්නේ මමත් එකපාරම හොඳටම බය වුණා මොකද මේ කරන කොටත් පොඩ්ඩක් බය වෙනවානේ නේද ඒ වගේම ඔහලත් මේ මූවි එක බැලුවා හැබැයි බය හිතුණා කියලා හිතෙනවා නම් ඒ දේ පල්ලයක් කමෙන්ට් එකක් හිතෙද්දී දෙන්න ඒ වගේම ලයික් බටන් එක ප්‍රෙස් කරන්න තාමත් ඔයාලා බකමොනල්ගේ YouTube channel එක subscribe කරලා නැත්තම් දැන්ම subscribe බටන් එකත් ප්‍රෙස් කරන්න හරි එහෙනම් මේ වගේම සුපර්ම වීඩියෝ එකකින් හම්බ වෙනනම් ඔයාලා හැමදාම නටම සුබ දවසක් bye bye